අපේ database management කියන subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 7 එකත් එක්ක තමයි අද අපි එකතුලා ඉන්නේ. මේකේ scenario ගැන ඉස්සෙල්ලා මම විස්තර කරන්න. මේකෙදි කියනවා next computer කියලා computer company එකක් තියෙනවා. ඒ වගේම මේගොල්ලෝගේ marketing කටයුතු සිද්ධ වෙන්නේ computer software එකක් පාවිච්චි කරලා කියලා. ඒ වගේම මෙතනින් අපිට දීලා තියෙනවා කියන්නේ ඒගොල්ලෝගේ software එකේ පාවිච්චි කරන product table එක ඒක අනුව තමයි අපිට අපේ ප්‍රශ්න ටික හදලා තියෙන්නේ. ඒකෙදි පළවෙනිටම කියනවා next computer කියලා database එකක් හදාගන්න කියලා ඊළඟට කියනවා. ඒ database එක ඇතුලේ product කියලා table එකක් හදාගන්න කියලා මේ details එක පාවිච්චි කරලා. මෙතනදී අපිට අපේ පළවෙනි column එකේ විදිහට ID එකක් හදාගන්න කියලා තියෙනවා. ඒ වගේම මේක primary key සහ auto increment කියලා තියෙනවා. මේකදී auto increment කියලා කියන්නේ මේකට අපි details add කරන්න ඕනේ නෑ. මේක එකින් එක add වෙවි යනවා ඉලක්කමක් නිසා. ඊළඟට අපේ brand එක සහ model එක වාචා විදිහට තියෙනවා. වාචා කියලා කියන්නේ ඒකට අපිට text add කරන්න හැකියාව තියෙනවා. ඊළඟට quantity එක hint එකක් පිළිලා තියෙනවා. මොකද ඒක දශම සංඛ්‍යා යන බැරි නිසා. ඊළඟට price එක අපි double විදිහට තියාගෙන දිනවා. දැන් දශම සංඛ්‍යාවක් එන්න පුළුවන් නිසා. ඒ විදිහට අපි table එක හදාගන්න කියලා තියෙනවා. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නට ගියොත් කියලා තියෙන්නේ අපේ මේ table එක. අපිට මේ විදිහට තියෙන product table එක පාවිච්චි කරලා තියෙන details එක add කරගන්න කියලා. ඊළඟට හතරවෙනි ප්‍රශ්නට ගියොත් අපිට කියලා තියෙනවා මේ store එකේ owner අඳුනගත්තලු Lenovo කියන brand එක තමයි අඩුවම sold වෙන්නේ කියලා. ඒක නිසා යා තීරණය කරාලු මේ Lenovo කියන brand එක තියාගේ store එකේ අයින් කළා දාන්න. අපිට කියලා තියෙනවා ඒක කරන්න දාලා cool statement එක මෙතනින් ලියන්න කියලා. ඊළඟට පස්වෙනි ප්‍රශ්නට ගියොත් අපිට කියලා තියෙනවා Asus brand එකේ ROG Cypress M15 කියන laptop එක තවදුරටත් ඒගොල්ලෝ හදාන්නේ නෑලු. ඒක නිසා කියලා තියෙනවා ඒකත් අපේ මේ table එකේ අයින් කරලා දාන්න කියලා. මේ විදිහට තමයි අපිට අපේ questions ටික බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට අපේ HDSQL software එකට ගිහලා අපේ මේ ප්‍රශ්න වලට උත්තර ටික හොයාගමු. ඒකදී අපිට ඉස්සල්ලාම කියලා තිබ්බේ අපේ database එක හදාගන්න කියලා. අපි මේ connection එක right click කරලා අපේ database එක හදාගමු. මේ විදිහට අපේ database එක හදාගත්ත අපිට බලා ගන්න පුළුවන්. ඊළඟට අපිට කියලා තිබ්බේ අපේ table එක හදාගන්න කියලා. product කියන අපි මේ විදිහට අපේ database එක right click කරලා අපේ table එක හදාගමු. ඊළඟට මම අපිට දීලා තිබ්බ details ටික පාවිච්චි කරලා අපේ table එක හදාගන්නවා. මේ විදිහට මම අපේ ID එක add කරගත්තා. ඒ ID එක add කරගෙන ඒක hint එකක් විදිහට මම මෙතන ඒක auto increment විදිහට select කරනවා. ඒ වගේම මේක අපි මේ විදිහට primary key එකක් කරගන්නවා. ඊළඟට අපේ ඊටු column ටිකත් අපි මෙතනට add කරගමු. මේ විදිහට මම අපේ table එක හදාගෙන save කරගත්තා. ඒ විදිහට තමයි අපේ දෙවෙනි ප්‍රශ්නෙට උත්තර අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපිට තුන්වෙනි ප්‍රශ්නෙන් කියලා තිබ්බා අපිට දීලා දීප product table එකේ තියෙන data ටික අප මේ table එකට add කරගන්න කියලා. අපි ඒකත් ඊළඟට කරගමු. ඒකට අපි මේ විදිහට අපේ cool tab එකට යනවා. ඊළඟට අපිට තියෙන්නේ අපේ insert queries පාවිච්චි කරන මේ data ටික add කරගන්න එක. ඒකදී අපි ඉස්සලාම insert into කියන keyword එක පාවිච්චි කරගන්නවා. ඊළඟට අපිට තියෙන්නේ අපේ table එක specify කරන එක. අපි මේ details add කරගන්නේ අපේ product table එකට. ඒක නිසා මේ විදිහට අපේ product table එක කියනවා. නමුත් අපි කලින් අතාවේදී කරා වගේ අපිට නිකන් values ටික විතරක් දීගෙන යන්න බෑ. මෙතනදී අපි ID එකට auto increment කියන value එකක් දුන්නා. ඒක increment එකකට පල්ලෙහාට යන නිසා ඒකට අපිට value එකක් දෙන්න අවශ්‍යතාවයක් වෙන්නේ නැහැ. ඒක නිසා අපිට value එක add කරගන්න ඕනේ brand එක, model එක, quantity එක සහ price කියන columns වල විතරයි. ඒක අපි මෙතනින් කියලා ඉන්න ඕනේ. ඒකට අපිට කරන් තියෙන්නේ brackets දෙකක් ඇතුලේ අපේ data add වෙන්න ඕනේ columns ටික කියන්න පුළුවන්. මේකදී නම් brand, model, quantity සහ price ටික. ඒ ටික අපිට මේ විදිහට column එකේ නම දීලා comma එකකින් මේ විදිහට වෙන් කරගන්න පුළුවන්. ඊළඟට අනිත් column එකේ නම දෙන්න පුළුවන්. මේ විදිහට අපේ columns ටික අපි මෙතනින් add කරගමු. මේ විදිහට මම අපේ values ටික add කරන columns ටික මෙතනින් specify කරගත්තා. ඊළඟට අපිට පුළුවන් මේ columns වලට අදාළ values ටික මෙතනින් add කරගන්න. ඒ විදිහට අපි කලින් විදිහටම brackets එකක් ඇතුලේ අපේ values ටික add කරගෙන යන්න පුළුවන්. මේ විදිහට අපි අපේ values ටික add කරගත්තා. ඊළඟට අපි මේ විදිහට semicolon එකක් දීලා මේක වෙන් කරගන්නවා. ඊට පස්සේ අපිට තියෙන්නේ මේක run කරලා බලන එක. මේ විදිහට run කරගෙන අපි අපේ table එකට ගිහලා බලමු. මේක refresh කරගත්තාම ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් අපේ table එකේ details එක add වෙලා තියෙනවා. ඒ වගේම අපේ ID එකත් මෙතනින් auto fill වෙලා තියෙනවා.
මේකට තමයි අපි අපේ ටේබල් එකට insert queries පාවිච්චි කරන data add කරගන්නේ. අපි අනිත් details add කරගන්න ගන්න queries ටිකත් මෙතනින් මේ විදිහට ගමු. මෙතන මම අපේ ඉතුරු data වලට හදාගන්න queries ටිකත් හදාගත්තා. අපි මේකත් මෙතන right click කරලා run කරගමු. මේකට run කරගෙන අපි මෙතන ගිහිල්ලා මේක refresh කරගෙන බලමු. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. අපේ question එකේ තිබ්බ product table එකේ data ටික මෙතන මේ විදිහට add වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ තුන්වෙනි ප්‍රශ්නට දාලා උත්තර ටික අපිට බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට අපේ හතරවෙනි ප්‍රශ්නට යමු. හතරවෙනි ප්‍රශ්නෙට කියලා තිබ්බේ අපේ ඕන Lenovo කියන brand එකේ product අඩුවෙන් විකිනෙන නිසා ඒක අයින් කරන්න තීරණය කරා කියලා. ඒක අයින් කරන්න දාලා උඩ ලියන්න ඊට තමයි අපිට කියලා තිබ්බේ. අපි ඊළඟ බලමු මේක කොහොමද කරගන්නේ කියන එක ගැන. ඒකෙන් අපි මේ විදිහට අපේ query tab එකට ආවා. මෙතනින් අපිට පාවිච්චි කරන්න තියෙන්නේ delete කියන query එක. ඒකදී අපි ඉස්සලාම delete කියන keyword එක පාවිච්චි කරලා from කියන keyword එකත් එක්ක අපේ database එකේ table එක නම දෙන්න ඕනේ. ඒකදී නම් අපේ product table එක. ඊළඟට මේ විදිහට දුන්නොත් එහෙම අපේ product table එකම delete කරනවා. ඒක නිසා අපිට delete කරගන්න ඕනේ column එක ඊළඟට specify කරන්න ඕනේ. ඒකදී අපිට condition එකක් පාවිච්චි කරන්න පුළුවන්. condition එකක් පාවිච්චි කරද්දී අපි where කියන clause එක පාවිච්චි කරන්න පුළුවන්. Lenovo කියන name එක අපිට දීලා තිබ්බා. අපි ඒක නිසා අපේ product name එක පාවිච්චි කරලා මේක delete කරගමු. ඒක නිසා where කියලා දීලා අපි අපේ condition එකේ column name එක විදියට brand කියන column එක දෙමු. ඊළඟට අපේ value එක දෙමු. මේක run කරගන්න කලින් අපි අපේ table එකට ගිහලා බලමු. අවුරුද්දම බලා ගන්න පුළුවන් මෙතන අපේ Lenovo කියලා column එකක් තියෙනවා. අපි මේක run කරගෙන බලමු. අපි මේක මේ විදිහට refresh කරගත්තාම ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඒ තිබ්බ column එක මෙතනින් මේ විදිහට අයින් වෙලා යනවා. ඒ විදිහට තමයි අපේ හතරවෙනි ප්‍රශ්න උත්තරය අපිට බලා ගන්න හම්බෙන්නේ. ඊළඟට අපේ පස්වෙනි ප්‍රශ්නේදී අපිට කියලා තිබ්බේ ROG Cypress M15 කියලා laptop එකක් තවදුරටත් හදන්නේ නැහැ. ඒක නිසා ඒකත් අයින් කරලා දාන්න කියලා. ඒ විදිහට අපිට පාවිච්චි කරන්න තියෙන මේ delete කියන query එකමයි අපි ඒ query එකත් මෙතනින් මේ විදිහට ලියගමු. ඒ විදිහට අපිට delete කියන keyword එක පාවිච්චි කරලා from එකත් එක්ක අපේ table එක specify කරන්න පුළුවන්. ඊළඟට අපේ where clause එකත් එක්ක අපේ condition එක දෙන්න ඕනේ. මේකෙදි නම් අපිට පාවිච්චි කරන්න තියෙන්නේ අපේ model එක. ඒක නිසා මම මෙතනින් අපේ condition එක දෙන column එක විදිහට model එක select කරගෙන ඒකේ value එක මෙතෙන්ට add කරගන්නවා. මේ විදිහට මම අපේ value එක add කරගත්තා. ඊළඟට මම මේක right click කරගෙන run කරගන්නවා. ඊළඟට අපේ table එකට ගිහලා බලුවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන අපේ ROG Cypress M15 කියන model එක බලා ගන්න පුළුවන්. අපි මේක refresh කරගමු. ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් මේක refresh කරගත්තාම අපේ row එක මෙතනින් අයින් වෙලා යනවා. මේක තමයි අපේ question 5 කට උත්තරය බලා ගන්න හම්බෙන්නේ. ඒ වගේම මේක තමයි අපේ database management system වලට අදාළ question set 7 එකේ ප්‍රශ්න වලට උත්තර ටික අපිට බලා ගන්න හම්බෙන්නේ. අපි question set 8 එකත් එක්ක ඊළඟ වීඩියෝෙන් හම්බෙමු.